සබ දවසක් කියලා පිළිගන්න NS Geek Bro YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක් එක එකතලා ඉන්නලා සිර දෙනාටම. ඉතින් ඔයාලට මතක ඇති මම මීට කලින් වීඩියෝ එකකදී අරන් ආවා Facebook page එකක් හරියටම හදාගන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි මම තවත් වීඩියෝ එකක් අරන් ආවා මෙන්න මේ විදිහට හදාගත්ත Facebook page එකට ලස්සන logo එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් තාමත් ඔයා වීඩියෝ එක බලුවේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ දැන් මෙන්න කාඩ් එක ක්ලික් කරලා ඒ වීඩියෝස් බලලා එන්න. ඉතින් මම පහළ description එකේ ඒ වීඩියෝස් වලට අදාළ links වගේ දේවල් දාලා තියෙනවා. ඉතින් ඔන්න අද වීඩියෝ එක මම කතා කරන්න යන්නේ මෙන්න මේ විදිහට හදාගත්ත Facebook page එකට ලස්සන cover photo එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා මේ වෙද්දිත් දන්නවා Facebook page එකක් අපි හදාගත්තට පස්සේ මේකට මේ cover photo එකක් add කිරීම අනිවාර්ය වෙනවා. ඒ කියන්නේ අපිට මෙන්න මේ Facebook cover photo එක හරහා අපිට කරන්න පුළුවන් වෙන්නේ අපේ Facebook page එකට එන member එහෙම නැත්නම් like කරන්න එන කෙනාට මෙන්න මේ Facebook page එක හඳුන්වා දීම වගේ දෙයක්. උදාහරණයක් විදිහට මෙන්න මේ Facebook page එකේ අපි දානවා සාමාන්‍යයෙන් වචන ටිකක් එහෙම නැත්නම් අකුරු කීපයක් එකතු කරලා ලස්සන මොකක් හරි වාක්‍යයක් වගේ එකක් දානවා. ඉතින් මෙන්න මේක හරහා හැකියාවක් දෙනවා මෙන්න මේ එන කෙනාට මෙන්න මේ Facebook page එකේ අන්තර්ගතය මොන විදිහද කියලා හරියටම දැනගන්න. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ කිසිම app එකක් භාවිතා කරන්නේ නැතුව කිසිම software එකක් භාවිතා කරන්නේ නැතුව ලස්සන Facebook cover photo එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි තවත් කතා කරන්න නැතුව ඉක්මනට බයන් අද වීඩියෝ එකට. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මෙන්න මේ Canva කියන site එකට එන එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයා භාවිතා කරන ඕනෙම web browser එකකට ඇවිල්ලා Canva කියලා search කරලා මම මෙන්න මේ ඇවිල්ලා ඉන්න interface එකට ඔයාලටත් එන්න. ඉතින් මේකදී ඔයා මුලින්ම කරන්න ඕනේ sign up වෙන එක. ඉතින් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් sign up කියලා බටන් එක. ඉතින් ඔයාලට එන්නේ මේ sign up කියන බටන් එක click කරලා ඔයාලට පුළුවන් ඔයාගේ email address එකක් ඒ වගේම තමයි password එකක් type කරලා සාමාන්‍යයෙන් ඔයා මෙන්න මේ website එකට register වෙන විදිහට register වෙන්න. ඉතින් දැන්ට මම මෙන්න මේ විදිහට මේ website එකට register වෙලා ඉඳන් මට නැවතත් මේකෙදි register වෙන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ website එකේ මෙන්න මේ home කියන එකට එහා පැත්තෙන් තියෙන template කියන එකට ඔයාගේ mouse cursor එක අරන් යන එක. ඉතින් තවත් විශේෂම දෙයක් කියන්න ඕනේ. දැන් ඔයා මේ වීඩියෝ එක බලන්නේ ඔයාගේ mobile phone එකෙන් නම් ඔයාට මෙන්න මේ website එකට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් Google Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා ඔයාට Canva කියලා search කරලා ඔයාට පුළුවන් මෙන්න මේ Canva එකට අදාළ ඒ application එක download කරගන්න. ඒ විදිහට application එක download කරගත්තොත් එimhe ඊටමත් පහසුවෙන් ඔයාට අපි මේ කරන දේම කරගන්න හැකියාවක් තියෙනවා. හරි දැන් අපි මෙන්න මේ template කෙනෙක් ගැන කතා කරමු. ඔයාට පේනවා මෙන්න මේ විදිහට template කෙනෙකුට ගියාට පස්සේ ඔයාට තියෙනවා මෙන්න මේ විදිහට social media, personal, business, marketing, education මෙන්න මේ විදිහට එක categories තියෙනවා. දැන් අපි කරන්න ඕනේ මෙන්න මේ social media කියන එක යටතට එන එක. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මෙන්න මේ විදිහට තියෙනවා Facebook covers කියලා. ඒ කියන්නේ අපිට බලා ගන්න පුළුවන් Facebook post ඒ වගේම Instagram post මෙන්න මේ විදිහේ එක ඒවා තියෙනවා. දැන් අපි කරන්න ඕනේ මෙන්න මේ Facebook covers කියන එක උඩ එක වතාවක් click කරන එක. ඉතින් මේක උඩ එක වතාවක් click කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Facebook cover වලට අදාළ ඒ template ගණනාවක්ම අපිට එනවා. ඒ කියන්නේ ඔයාලට මෙතනදි බලා ගන්න පුළුවන් එකක් දෙකක් නෙවෙයි. අපිට මේකෙදි තියෙනවා 1941ක්ම. ඒ කියන්නේ අපිට මෙන්න මේකෙන් අපිට ගොඩක් දේවල් edit කරගෙන භාවිතා කරන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ අපිට මේකෙදි සමහර ඒවා pro version එකේදී විතරයි භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් අපිට මේකෙදි මේ free කියලා ලබා දීලා තියෙන ඒවා ඕන එකක් අපිට භාවිතා කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් අපිට මේකෙදි free ලබා දීලා තියෙන template මොන විදිහද කියලා. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මේ mouse cursor එක අරන් ගියාට පස්සේ මෙතන මෙන්න මේ විදිහට free කියලා පෙන්නනවා. දැන් ඔයාලට මේක කිසිම ප්‍රශ්නයක් නැති වෙන්න භාවිතා කරන්න හැකියාවක් තියෙනවා. හරි අපි කරන්න ඕනේ මෙන්න මේ අපිට අවශ්‍ය template එක උඩ එක වතාවක් මෙන්න මේ විදිහට click කරගන්න එක. මම මෙන්න මේ විදිහට මේ එක template එකක් උඩ එක වතාවක් click කරගන්නවා. ඉතින් ඔයත් කරන්න ඕනේ මුලින්ම ඔයාට අවශ්‍ය template එක උඩ එක වතාවක් click කරගන්න එක. ඒ විදිහට click කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ එන interface එකේ මෙන්න මේ customize this template කියන බටන් එක උඩ එක වතාවක් click කරන්න. ඉතින් එන්න ඒ විදිහට click කරගත්තට පස්සේ ඔයාට හැකියාවක් දෙනවා අපි අතනදී ලබාගත්ත එන්නේ ඒ template එක edit කරගන්න. ඉතින් ඔන්න ඔයාලට දැන් බලා ගන්න පුළුවන් අපේ මෙන්න මේ editing interface එක. ඔයාලට පේනවා ඇති ගොඩක් සරල interface එකක් තමයි අපිට මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔන්න දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අතනදී අපි ඒ select කරගත්ත ඒ template එක මෙතන ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට අවශ්‍ය නම් මේකේ අවශ්‍ය නම් නෙවෙයි. ඔයාලට මේකේ හැම දෙයක්ම වෙනස් කරගන්න හැකියාවක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට දැන් අපේ text නෙවෙයි මෙතන තියෙන්නේ. දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේක උඩ එක වතාවක් මේ විදිහට click කරගන්න එක. ඒ විදිහට click කරගෙන ඉවරලා ඔයාලට පුළුවන් මෙතනදී ඔයාලට අවශ්‍ය එක type කරගන්න මෙන්න මේ විදිහට තමත් සරලව. ඒ කියන්නේ ඔයාලට අවශ්‍ය දේවල් මෙතනදී add කරගන්න හැකියාවක් තියෙනවා. දැන් ඔයාලට මෙතනදී ඔයාගේ මේ ෆොටෝ එක වෙනස් කරගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේකේ මෙන්න මේ ෆොටෝ එක වෙනස් කරගන්න. ඒ කියන්නේ වෙනත් ෆොටෝ එකක් ඔයාලට මේකට add කරගන්න හැකියාවක් තියෙනවා.
ඉතින් අපි බලමු මේකට අපිට අවශ්‍ය ෆොටෝස් ඇඩ් කරගන්න කොහොමද එහෙම නැත්නම් එලිමන්ට් ඇඩ් කරගන්න කොහොමද කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ටෙම්ප්ලේට් කියන එකට යටින් තියෙනවා මෙන්න මේ විදිහට එලිමන්ට් කියලා බටන් එකක්. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ එලිමන්ට් කියන එකට යන්න. මේකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එක හරහා අපිට ගොඩක් එලිමන්ට් වර්ග ලබා දීලා තියෙනවා. දැන් ඔයාලට පුළුවන් මෙතනින් මේ ලබා දීලා තියෙන ඒවා මෙන්න මේ විදිහට එක වතාවක් ක්ලික් කරන්න. මෙන්න මේ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ මේ ටෙම්ප්ලේට් එක උඩට මේක එනවා බලා ගන්න පුළුවන්. දැන් මම මෙතනදී මෙන්න මේ විදිහට නිකන් තමයි මේ විදිහට ඔයාලට කරලා පෙන්නන්නේ. ඉතින් ඔයාලට මේක ලස්සනට හදා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට අවශ්‍ය ඕනෙම එකක් මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ අප්ලෝඩ් කියන එකට යන්න. මෙන්න මේ අප්ලෝඩ් කියන එක හරහා ඔයාලට හැකියාවක් තියෙන ඔයා ගාව තියෙන ෆොටෝස් එක කියන්නේ ඔයාගේ ලෝගෝ එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ ඒ අදාළ ෆොටෝස් වෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් එන්න ඒකට අදාළ එක මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න. මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය තැනට ගෙනිහිල්ලා මෙන්න මේ විදිහට ඒක හරියටම හදා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ ටෙක්ස්ට් කියන එක. ඉතින් මෙන්න මේ ටෙක්ස්ට් කියන එක හරහා අපිට පුළුවන් මෙන්න මෙතනදී මේ විදිහට ලබා දීලා තියෙන ලස්සන ටෙම්ප්ලේට් එහෙම නැත්නම් වර්ග අපේ මෙන්න මේ කවර් ෆොටෝ එකට ඇඩ් කරගන්න. ඉතින් මෙන්න මේ ටික තමයි සරලවම අපිට මේක එඩිට් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඔයාලට මේක ලස්සනටම එඩිට් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට හදාගෙන ඉවරනාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරන්න. දැන් මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරගත්තාට පස්සේ ඔයාලට පුළුවන් මේකෙදි මෙන්න මේ PNG එකක් විදියට මේකෙදි අප්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේක උඩ එක වතාවක් ක්ලික් කරොත් එම ඔයාලට අවශ්‍ය නම් මේකෙදි JPG ෆයිල් එකක් විදියට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් PDF එකක් විදියට ඔයාලට මේකෙදි ඩවුන්ලෝඩ් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම නම් කියන්නේ මෙතනදී මෙන්න මේ විදියට අපිට මේකෙදි සජෙෂන් කරලා තියෙන මෙන්න මේ PNG කියන එක මෙතනදී ඩවුන්ලෝඩ් කරගන්න එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන බටන් ක්ලික් කරලා මේකෙදි මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් විශේෂයෙන්ම දෙයක් කියන්න ඕනේ මම මෙතන මේ එඩිට් කිරීමක් නෙවෙයි කරේ. ඔයාට මේක පැහැදිලි කිරීමක්. ඒකෙන් හින්දා ඔයාට හැකියාවක් තියෙනවා ටිකක් වෙලාව අරගෙන මේක ලස්සනටම එඩිට් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මේ Canva කියන වෙබ්සයිට් එක භාවිතා කරලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට Facebook page එකට අදාළව ලස්සන කවර් ෆොටෝ එකක් නිර්මාණය කරගන්න. ඉතින් මම ඉස්සල්ලා කියපු විදිහට මෙන්න මේ Canva කියන වෙබ්සයිට් එක අපිට මේකට විතරක් නෙවෙයි අපිට පුළුවන් මේ graphic designing පැත්තෙන් තියෙන ගොඩක් වැඩවලට භාවිතා කරන්න. ඉතින් ඔයාට පුළුවන් YouTube එකේ පොඩ්ඩක් search කරලා බලන්න. ඒ විදිහට search කරොත් එම ඔයාට බලා ගන්න පුළුවන් ගොඩක් tutorials මෙන්න මේ Canva වෙබ්සයිට් එක ගැන තියෙනවා. ඉතින් ඔයාට ඒ videos බලලා ඒව ගැන පොඩි අධ්‍යයනයක් ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් මෙන්න මේ Facebook page එකට cover photo එකක් හදන එක ගැන ඔයාට හරියට idea එකක් එන්නේ නැති කියලා. ඉතින් අද වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම නිකන් ඉන්න එපා. ඔයාලා නොදන්නවන්ට share කරන්න. ඒ වගේම තමයි අද වීඩියෝ එකට වැදගත් වුණා කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම like button එක press කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ අලුත් videos බලන්න ඔයාලට කරන්න තියෙන්නේ පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන notification all bell icon එක click කරන එක. ඉතින් අපි ආයෙත් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හැම කෙනෙක්ටම සුබ දවසක්.